රටම දන්න ජනප්‍රිය නිළිය හදිසියේම සමුගනී. මෙන්න සිදු වූ හිතා ගන්න බැරි සිදුවීම. ජනප්‍රිය ඉන්දීය නිළියක් සහ නිරූපිකාවක් වන සෙෆාලි ජරිවාලා පසුගිය සිකුරාදා ජීවිතක්ෂයට පත් වී තිබෙනවා. නිවසේ පූජාවක් පැවති අතර ඒ නිසා සෙෆාලි උපවාසයේ යෙදී සිටී ඇති අතර එසේ තිබියදීත් ඇය එදිනම දහවල් වයසට යාම වැළැක්වීමේ ඖෂධ ලබාගෙන ඇති බවටයි සඳහන් වන්නේ. මෙම ඖෂධ වසර ගණනාවකට පෙර වෛද්‍යවරයෙකු විසින් ඇයට උපදෙස් දෙන ලද අතර එතැන් සිට ඇය සෑම මසකම මෙම ප්‍රතිකාර ලබාගෙන තිබෙනවා. මේ දක්වා පොලිස් විමර්ශනයේදී මෙම ඖෂධ හෘදයාබාධ ඇතිවීමට ප්‍රධාන හේතුවක් විය හැකි බව අනාවරණය වී ඇති බවටයි ඉන්දීය මාධ්‍ය පවසන්නේ. ජූනි 27 වන දින රාත්‍රී 10ත් 11ත් අතර කාලය තුල සෙෆාලිගේ සෞඛ්‍ය තත්ත්වය අයහපත් තත්ත්වයට පත්ව තිබී තිබෙනවා. සිරුර වෙවුලන්නට පටන් ගත් අතර ඇය සිහිසුන්ව වැටුණු අතර ඇය වහාම රෝහලට ගෙන ගොස් තිබෙනවා. ඇයට මෙසේ හදිසි හෘදයාබාධයක් ඇති වී ඇත්තේ වයසට යාම සඳහා ගන්නා ලද ඖෂධ නිසා බවටයි මේ වන විට වාර්තා වන්නේ.